ඔයාගේ ලස්සන ෆොටෝ එකක් හදාගන්න මුලින්ම බ්‍රවුසර් එක ඕපන් කරගෙන ටයිප් කරන්න lehisi.com කියලා. පේජ් එක ලෝඩ් වුණාට පස්සේ ඩිසයින් ගොඩක් බලා ගන්න පුළුවන්. Next button එක ක්ලික් කරලා අනිත් පේජ් වලට යන්න පුළුවන්. වෙබ් එකේ තියෙන ෆොටෝස් බලලා ඔයාට කැමති ඩිසයින් එක තෝරගන්න. ඊට පස්සේ ඒ ෆොටෝ එක උඩ ක්ලික් කරන්න. දැන් මේ ෆොටෝ එක හදන්න නම් ඒකට අදාළ ප්‍රොම්ප්ට් එක කොපි කරගන්න ඕනේ. ඩිස්ක්‍රිප්ෂන් කියන තැනට දකුණු පැත්තෙන් තියෙන කොපි අයිකන් එක ක්ලික් කරලා ඒ ප්‍රොම්ප්ට් එක කොපි කරගන්න. දැන් ආයෙත් සර්ච් බාර් එකේ සර්ච් කරන්න Google Gemini කියලා. ඊට පස්සේ gemini.google.com කියන තැන ක්ලික් කරන්න. ෆොටෝ එක හදාගන්න මුලින්ම මේකට Gmail එකකින් ලොගින් වෙන්න ඕනේ. ඒකට Ask Gemini කියන තැන වම් පැත්තේ තියෙන ප්ලස් අයිකන් එක ක්ලික් කරලා sign in button එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාගේ Gmail එකකට ලොගින් වෙන්න Gmail එකයි ඒ Gmail එකේ පාස්වර්ඩ් එකයි පාවිච්චි කරලා. දැන් කලින් කොපි කරගත්ත ප්‍රොම්ප්ට් එක Ask Gemini කියන තැනට පේස්ට් කරගන්න. පේස්ට් උනේ නැත්තම් ආයෙත් lehisi.com එකෙන් කලින් වගේම කොපි කරගෙන ඇවිත් පේස්ට් කරන්න. ඊට පස්සේ ධන ලකුණ ක්ලික් කරලා ඔයාගේ පැහැදිලි ෆොටෝ එකක් තෝරා ගන්න. මතක තියාගන්න මුහුණ පැහැදිලිව තියෙන්න ඕනේ. මුහුණ විතරක් තියෙන ෆොටෝ එකක් වුණත් හොඳයි. දැන් දකුණු පැත්තේ පහළින් තියෙන send icon එක ක්ලික් කරන්න. ටික වෙලාවකින් ඔයාගේ ෆොටෝ එක ජෙනරේට් වෙලා ඉවර වෙනවා. ඊට පස්සේ ෆොටෝ එකේ උඩ දකුණු පැත්තේ තියෙන ඩවුන්ලෝඩ් අයිකන් එක ක්ලික් කරලා ෆොටෝ එක ඩවුන්ලෝඩ් කරගන්න. lehisi.com එකෙන් ඕන ප්‍රොම්ප්ට් එක කොපි කරගෙන මේ විදිහට තව වෙන වෙන ඩිසයින් වලට ඕන තරම් ෆොටෝ හදාගන්න පුළුවන්..